අයිබෝවන් සුබ දැසනක් ඔන්න ඉරිදා දවසේ පත්තර සිරස්තල එක්ක තමයි ඔබ දැන් එකතු වෙන්නේ. පහුගිය සති කිහිපේ පත්තර සිරස්තල ඔන්න ඉරිදා දවසේ තිබ්බේ නෑනේ. ඔගොල්ලෝ බලන්න නැති ඔන්න පත්තර සිරස්තල නැද්ද කියලා. මොකද මේ මැතිවරණයත් එක්ක ඔය එක් එක් වැඩසටහන් එක්ක අපිට පත්තර සිරස්තල වැඩසටහන ඉරිදා දවසේ අපි කළේ නෑ. ඔන්න නැවතත් අපි ආරම්භ කරලා තියෙනවා ඔන්න ඉරිදා දවසෙත් උදෑසන 7ට පත්තර සිරස්තල ආරම්භ කරන්න. මැතිවරණ ගැනමයි අපි මේ කතා කරමින් හිටියේ. එක් මැතිවරණයක් ඔන්න අවසන් වුණා, ජනාධිපතිවරණය. එතකොට ඒ වෙනුවෙන් අපි වැඩ කටයුතු කරා. මේ අවශ්‍ය දේවල් ඔක්කොම කරලා අපි වැඩසටහන් ටික ඒ විදිහට හරියට කරගෙන ඇවිල්ලා දැන් ඔන්න පොඩ්ඩක් හුස්මක් අඩක් ගන්න හැදුවා විතරයි මෙන්න තවත් මැතිවරණයක් එනවා. ඒ තමයි මහා මැතිවරණය. ඒකටත් ඔන්න දින නියම වෙලා තිනවා. දවස් 50කටත් අඩු කාලයකදී ඔන්න මහා මැතිවරණයත් පැවැත්වෙන්න නියමිතයි. ආරංචියක් තියෙන ඔන්න මේ මොනවාද පළාත් පාලන මැතිවරණත් ඉදිරියේදී පැවැත්වෙනවා කියලා. එහෙනම් එක දිගටම මැතිවරණ කාල සීමාවක් තමයි අපිට එන්නට නියමිතවත් තියෙන්නේ. ඉතින් ඔබ දන්නවා සාමාන්‍යයෙන් ඉරිදා පුවත් කියලා කියන්නේ පුවත්පත් කියලා කියන්නේ මේ සතිය පුරාම තිබූ පුවත්වල සම්පිණ්ඩනයක් වැදගත් දේවල් සාරාංශකරණයක් විදිහට අපිට දකින්නට පුළුවන් දෙයක්. එහෙනම් අද අපි ඉදිරිපත් කරන සමහර පුවත් එහෙම ඔබ දැනටමත් දන්නවා ඇති. හැබැයි අලුත් පුවත් රාශියකුත් මේ අද දවසේ අපිට දකින්නට පුළුවන්කම තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් අද දවසේදී අපි මේ පත්‍ර සිරස්තල ආරම්භ කරන්නට යන්නේ හැමදාම ආරම්භ කරන පත්‍රයකින්. ඒ තමයි ඉරිදා ලංකාදීප පුවත්පත. එහෙනම් අපි ආරම්භ කරමු අද පත්‍ර සිරස්තල වැඩසටහන ඉරිදා ලංකාදීප පුවත්පතින්. ඔන්න අපි යනවා මුලින්ම ඉරිදා ලංකා සමාවෙන්න. අපි ඉරිදා ලංකාදීපයට කලින් සිළුමිණට ගිහිල්ලා ඉමුකෝ. මොකද සිළුමිණ පුවත්පත අපිට විශේෂයෙන් කතා කරන්න අවශ්‍ය ප්‍රධාන සිරස්තලයක් තියෙනවා, ප්‍රධාන මාතෘකාවක්. සිළුමිණ පුවත්පතේ දානවා මෙන්න මෙහෙම කතාවක්. ඔක්තෝබර් 12 දිනට පෙර වියදම් ඉදිරිපත් නොකරන සියලු අපේක්ෂකයන්ට නඩු කියලා තමයි මේකේ සඳහන් වෙන්නේ. මේක කියනවා ඕනෑම පුරවැසියෙක්ට පැමිණිලි ඉදිරිපත් කළ හැකි. ජනාධිපතිවරණයට ඉදිරිපත් වූ සියලු අපේක්ෂකයන් ඔක්තෝබර් 12 වෙනිදාට පෙර තම මැතිවරණ වියදම් වාර්තා කොමිෂන් සභාවට ඉදිරිපත් කළ යුතු බවත්, එසේ ඉදිරිපත් නොකරන සියලු අපේක්ෂකයන්ට විරුද්ධව නීතිමය ක්‍රියාමාර්ග ගන්නා බවත් මැතිවරණ කොමිසමේ සභාපති RMAL රත්නායක මහතා සිළුමිණට කිය කියලා මෙම පුවතේ සඳහන් වෙනවා. සාමාන්‍යයෙන් මැතිවරණ කොමිසමේ සභාපතිතුමාට පොඩ්ඩක් කාර්ය බහුල කාර්යයක් තමයි පහුගිය කාලේ. ඉදිරියටත් එහෙම වෙයි කියලා තමයි අද පුවත්පත්වල සඳහන් වෙන්නේ. මං අර ඉස්සෙල්ලා කිව්වා වගේ දැන් යන්න සූදානම් වෙනවා ලංකාදීප පුවත්පතට. ලංකාදීප පුවත්පතේ කියනවා මෙන්න එන්නට නියමිත මැතිවරණය ගැන. මහචන්දට විපක්ෂයෙන් සන්ධාන රැසක්. ඉදිරි මහා මැතිවරණයේදී බහුතර මන්ත්‍රි සංඛ්‍යාවක් දිනා ගැනීම සඳහා පොදු සන්ධාන පිහිටවා ගැනීමට දේශපාලන පක්ෂ නම්මවා ගැනීමේ විශේෂ මෙහෙයුමක් එක්සත් ජාතික පක්ෂය සමගි ජන බලවේගය ඇතුළු විපක්ෂයේ දේශපාලන පක්ෂ ආරම්භ කරනු ලැබ ඇතැයි දේශපාලන ආරංචි මාර්ග සඳහන් කළේය කියලා මෙහි සඳහන් වෙනවා. පොදු සන්ධාන පිහිටවීම සඳහා දේශපාලන පක්ෂ නායකින් සමග රහසිගත සාකච්ඡාද පසුගිය දිනවල කෙරුණු බව දැනගන්නට ඇත. එක්සත් ජාතික පක්ෂය සහ සමගි ජන බලවේගය ඒ වෙනුවෙන් වෙනම කණ්ඩායම්ද පත් කර ඇතැයි පැවසේ කියලා තමයි මෙම පුවතේ සඳහන් වෙන්නේ. ඒ කියන්නේ ඉදිරි මැතිවරණයට විපක්ෂයෙන් ලොකු සන්ධානයක් ගහන්නට තමයි උත්සාහ කරන්නේ. ඒතරේ සන්ධානයේ අලුත්ම වෙනස්කම් ටිකක් වෙන්න තියෙනවා කියලා තමයි දිවයින පුවත්පත කියන්නේ. අපි යමු දිවයින පුවත්පතට. සජබ සන්ධානයට එජාපය, ජ්‍යෙෂ්ඨ නායක රනිල් එජාප නායකත්වයේ රුවන්ට. අකිත පෙරේරාගෙන එන වාර්තාව ඉදිරි මහා මැතිවරණයේදී ජාතික ජන බලවේගයට දැඩි සටනක් දීමේ අරමුණින් සමගි ජන බලවේගය එක්සත් ජාතික පක්ෂය සමග එක්වීම බොහෝ දුරට සිදුවනු ඇතැයි එම පක්ෂයේ දේශපාලන ප්‍රබලයෙක් දිවයින ඉරිදා සංග්‍රහයට කිය කියලා මෙහි සඳහන් වෙනවා. මෙම එක්වීම සිදුවනුයේ එජාප නවනායකයා ලෙස රුවන් විජයවර්ධන මහතා පත් කළ යුතුයි යන සමගි ජන බලවේගයේ පාර්ශවෙන් ඉදිරිපත් වූ දැඩි කොන්දේසියට හිටපු ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතාගේ එකගත්වය හිමිවීම මතය කියලා මෙම පුවතේ සඳහන් වෙනවා. හැබැයි මේ ප්‍රධාන සිරස්තලයේ දිවෙනේ එහෙම සඳහන් වෙද්දී අරුණ පුවත්පතේ තවත් කතාවක් කියනවා. අපි පොඩ්ඩක් ඒ පුවතටත් යන්න ඕනේ. මොකද අරුණ පුවත්පතේ කියනවා එජාප සජප සාකච්ඡා අසාර්ථකයි කියලා. පොඩි වෙනස්කමක් සහිත ප්‍රවෘත්ති දෙකක්. රනිල්ට සහය දුන් පිරිස සිලින්ඩරයෙන් මහා මැතිවරණයට. සාලි කුමාර ගුණසේකරගෙන ඉන්නේ මේ වාර්තාව. මෙවර පාර්ලිමේන්තු මැතිවරණයට එකම සන්ධානයක් ලෙස තරඟ කිරීම උදෙසා එක්සත් ජාතික පක්ෂය සහ සමගි ජන බලවේගය අතර පැවති සාකච්ඡා අසාර්ථක වීම හේතුවෙන් ජනාධිපතිවරයාට සහාය දැක්වූ මන්ත්‍රී කණ්ඩායම සිලින්ඩරය ලකුණු වීම මහා මැතිවරණයට තරඟ කිරීමට තීරණය කර තිබේ කියලා තමයි අරුණ පුවත්පතේ නම් සඳහන් වෙන්නේ. හරි.
දැම් මේ කතාවෙන්නේ මැතිවරණයට සූදානම් වීම ගැනනි එක එක් පක්ෂ සඳානගත වෙනවාද සඳානගත වෙන්නේ නැද්ද ඔය කතා ටිකනේ අපි මෙතන කතා වෙන්නේ අපි දැන් යනවා අනිද්දා පුවත්පතට අනිද්දා පුවත්පතේත් මේ විදියටම ශීර්ෂ කිහිපයක් යටතේ පුවත් කිහිපයක් මැවෙනවා රනිල් ඉවත් සමයින් අපි මුලින්ම යම් පොහට්ටුව තනියෙන් කියන කතාවට පොහට්ටුව තනියෙන්ලු ඉන්දොර බණ්ඩාර ගෙනෙන්නේ මේ වාර්තාව ඉදිරි පාර්ලිමේන්තු මැතිවරණය සඳහා තනිව තරග කිරීමට ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ හෙවත් පොහට්ටු පක්ෂය තීරණය කර ඇත ජනාධිපති අනුර කුමාර දිසානායක පාර්ලිමේන්තුව විසරුමෙන් පසු එම පක්ෂයේ ක්‍රියාකාරීන් බත්‍රමුල්ල නෙළුම් මාවත පක්ෂ කාර්යාලය තුල සිදු කළ සාකච්ඡාවකින් පසු එම පක්ෂයේ නායක හිටපු ජනාධිපති මහින්ද රාජපක්ෂ මාධ්‍ය කළ විමසීම් වලට ප්‍රකාශ කළේ පාර්ලිමේන්තු මැතිවරණයට තරඟ කිරීමට තීරණය කළ බවයි කියලා එහි එහෙම සඳහන් වෙනවා. එහෙනම් පොහට්ටුව තනියෙන් කියලා අනිද්දා පුවත්පත කියනවා. ඒත් එක්කම අනිද්දා පුවත්පත කියනවා රනිල් ඉවත් විය යුතුයි කියලාත්. ඉදිරි පාර්ලිමේන්තු මැතිවරණය සඳහා එක්ව තරඟ කිරීමට යෝජනා කළද එය සිදු වනු ඇත්තේ එක්සත් ජාතික පක්ෂ නායකත්වයෙන් රනිල් වික්‍රමසිංහ මහතා ඉල්ලා අසුනොත් පමණක් බව සමග ජන බලවේගය ඒ සඳහා සාකච්ඡාවට පැන්නේ එජාප නියෝජිතයන්ට දැනුම් දී තිබේ කියලා තමයි මේ අනිද්දා පුවත්පතේ සඳහන් වෙන්නේ. හරි. අනිද්දා පුවත්පතේ තවත් පුවත් කිහිපයක් තියෙනවා. දැන් කියනවා සර්වජන පුළුල් සන්ධානයකින් කියලා. සන්ධාන හැමතැනම අපේක්ෂකයෙකු ලෙස ජනාධිපතිවරණයට ඉදිරිපත් වූ දිලිත් ජයවීරගේ නායකත්වයෙන් යුත් සර්වජන බලය දේශපාලන සන්ධානය ඉදිරි පාර්ලිමේන්තු මැතිවරණය සඳහා තරං කිරීමට තීරණය කර ඇති බව එම සන්ධානයේ කොටස්කාර පක්ෂයක් වන ශ්‍රී ලංකාවේ කමියුනිස්ට් පක්ෂයේ හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී වීරසුමන වීරසිංහ පවසයි කියලා එම පුවතේ සඳහන් වෙනවා. දැන් එක දිගට අපි ඔය මැතිවරණයට සූදානම ගැන කතා කරද්දී ඔන්න තවත් සන්ධානයක් ගැන කතාවක් තියෙනවා. ඒකෙ සිද්ධ වෙන්නේ අනුර යාපාලා තවම සාකච්ඡා කියලා. ඉදිරි පාර්ලිමේන්තු මැතිවරණයට ඉදිරිපත් වීම සඳහා එක්සත් ජාතික පක්ෂය ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ඇතුළු විපක්ෂයේ නොයෙකුත් පක්ෂ හා සන්ධාන සමග සාකච්ඡා කරමින් සිටින බව අනුර ප්‍රියදර්ශන යාපා මහතා ප්‍රකාශ කරයි කියලා මෙහි සඳහන් වෙනවා. හරි. තාමත් කිසිම පත්‍රයක්වත් දේශපාලන පක්ෂයක්වත් මට පේන්නේ හරියට දන්නේ නැහැ මොකක්ද සිද්ධ වෙන්නේ කොහොමද ඉදිරි මහමැතිවරණයට තරඟ කරන්නේ කියලා. මොකද ඒක හොඳටම අපිට පේනවා දිවෙන පුවත්පතේ තියෙන පුවතින්. අපි දිවෙන පුවත්පතට යමු ඔහොමම. දිවෙනේ කියනවා රනිල් ළඟට ගිය අය ලකුණක් හොයයි කියලා. අරුණ බෝගහවත්තගෙන එන වාර්තාව. ජනාධිපතිවරණයේදී රනිල් වික්‍රමසිංහ මහතාට සහයෝගය ලබා දුන් සියලු පක්ෂවල එකඟතාව මත ඉදිරි මහමැතිවරණයේදී හංසයා කුසලාණය හෝ පුටුව ලකුණින් තරඟ කිරීම සඳහා තීරණය කර ඇත කියලා මෙහි සඳහන් වෙනවා. ඔය ලකුණු ගැනත් ලකුණු දාද්දි ලකුණු තෝරා ගැනීමත් විශේෂයෙන් හොඳට මොලේ කල්පනා කරන්න ඕනේ. ඔබ දකින්න ඇති ජනාධිපතිවරණයේදී විශේෂයෙන් යම්කිසි මං නම් කියන්නේ නැහැ. එක එක අපේක්ෂකයන්ට ඡන්ද ලැබුණා සමහර අයගේ නම එක හා සමාන වුණ නිසා සමහර අයගේ ලකුණු එක හා සමාන වුණ නිසා. ඒ කියන්නේ ඔබ දකින්න ඇති ඒ මොනවද පරණ මොනවද දුරකථනත් එක්ක නිකන් කැල්කියුලේටර් පටලවා ගත්ත සිදුවීම් ටිකකුත් අපි දැක්කා පහුගිය කාලේ ජනාධිපතිවරණයේදී සිදුවෙනවා. එහෙනම් ලකුණු තෝරා ගනිද්දී සමහර අය හොඳට මොලේ පාවිච්චි කරලා ලකුණු තෝරා ගන්නවා කියලාත් අපිට කියන්නට පුළුවන්. හරි. දැන් එක් එක් සන්දාන ගැනයි එතන කතා කරේ. දැන් මේ සන්දාන වලින් පස්සේ අපි යනවා ලංකාදීප පුවත්පතේ මෙන්න මෙහෙම කතාවක් කියනවා. මාලිමාවට බහුතර බලය ස්ථිරයි. ජබිපේ ප්‍රධාන ලේකම් ටිල්වින් සිල්වා මහතා කරන ප්‍රකාශයක්. ජාතික ජනබලවේගයට පාර්ලිමේන්තුවේ බහුතර බලයක් සහතික ලෙස ලබා ගැනීමට හැකි බවත් ඒ වෙනුවෙන් වංචා දූෂණ කිසිවකට සම්බන්ධ නැති පටු පෞද්ගලික අරමුණු නැති විශිෂ්ටතම කණ්ඩායමක් ඉදිරිපත් කරන බවත් ජනතා විමුක්ති පෙරමුණේ ප්‍රධාන ලේකම් ටිල්වින් සිල්වා මහතා ඉරිදා ලංකාදීපයට පැවසීය කියලා මෙහි සඳහන් වෙනවා. ඒත් එක මං ඉදිරි ටිකත් ඒක කියවන්නම්. මේ වන විටත් එසේ ඉදිරිපත් කරන්නට බලාපොරොත්තු වෙන කණ්ඩායම් ලයිස්තුව සකස් කර අවසන් වෙමින් පවතින බවද ඒ මහතා කීය. ඒත් එක විශේෂයෙන් කියනවා දෙමළ මුස්ලිම් නියෝජනය හා කාන්තා නියෝජනය ගැන ජාතික ජනබලවේගයේ විසින් විශාල සැලකිල්ලකට ලක් කරමින් මෙම ලයිස්තුව සකස් කරන බවද ඔහු කීය කියලා මේ සඳහන් වෙනවා. ඉතින් අපි දැක්කා ජනාධිපතිවරණය වුණත් කිසිම කාන්තා නියෝජනයක් තිබ්බේ නැහැ ජනාධිපති අපේක්ෂකෙක් විදියටවත්. ඉතින් ඒ පැත්තෙන් ඒ සම්බන්ධයෙන්ුත් ක්‍රියා කරන එක ගැන මම අපිට හිතන්න පුළුවන් යහපත් දෙයක් විදියට. හරි. දේශපාලනය ඡන්ද මැතිවරණ ඔය දිගේ එක දිගටම සිදු වෙනවානේ. දැන් අපි කියන්නේ ජනාධිපතිවරණයෙන් පස්සේ සිදු වෙච්ච දේවල් කිහිපයක් ගැන. අපි යමු මෙහෙමම මව්බිම පුවත්පතට. මේ අපි යනවා මව්බිම පුවත්පතේ ප්‍රධාන සිරස්තලයට. මෙහි කියනවා දේශපාලන හිතවතුන්ට ගිය බාර් ලයිසන් අත්හිටුවයි කියලා.
දේශපාලන හිතවතුන්ට ගිය බාර් ලයිසන් අත්හිටුවයි කියලා තමයි මෙහි සඳහන් වෙන්නේ. මත් පැන් හාල් බලපත් 300ක් පමණ දීලා කියලා තමයි සඳහන් වෙන්නේ. පසුගියදා මහත් ආන්දෝලනයට හේතු වූ අවිධිමත් ලෙස ලබා දුන් මත් පැල් හාල් බලපත්‍ර සියල්ල වහාමත් හිටුවීමට ජනාධිපතිවරණ තීරණය කර ඇතැයි ආණ්ඩුවේ විශ්වසනීය ආරංචි මාර්ග ඉරිදා මව්බිමට සඳහන් කරයි. එතකොට මෙම බලපත්‍ර පිළිබඳව සාබලිම සඳහා ජනාධිපති අනුර කුමාර දිසානායක විසින් පසුගියදා සුරාබදු දෙපාර්තමේන්තුවේ ඉහළම නිලධාරීන් කිහිප දෙනෙකු කැඳවා විමසා ඇති අතර මෙලෙස ලබා දුන් බලපත්‍ර ප්‍රමාණය සහ ඒවා ලබාගත්තේ කවුද යන්න පිළිබඳව පූර්ණ වාර්තාවක් කඩිනමින් ලබා දෙන ලෙසද ඉල්ලා ඇතැයි මෙම ආරංචි මාර්ග සඳහන් කළේය කියලා මෙම පුවතේ සඳහන් වෙනවා මව්බිම් පුවත්පතේ. හරි, දැන් ඔය ඒත් එක්කම ඒ හා සමානම පුවතකට යන්න තමයි අපි දැන් සූදානම් වෙන්නේ මේ සති අග අරුණ පුවත්පත. සති අග අරුණේ මෙහෙම කතාවක් කියනවා. ප්‍රභු ආරක්ෂක සෙබළුන්ගේ දීමනාව අහෝසී කියලා තමයි මේ කතාවේ සඳහන් වෙන්නේ. විශ්‍රාමික ජනාධිපතිවරුන් ඇතුළු ප්‍රභුන්ගේ ආරක්ෂාව සඳහා යොදවා සිටින ත්‍රිවිධ හමුදා සමාජකෙන්ට මෙතෙක් ගෙවන ලද පෙළඹවීමේ දීමනාව, එහෙම නැත්නම් අපි කියනවා මොටිවේෂන් ඇලවන්ස් කියන එක වහාම ක්‍රියාත්මක වන පරිදි ආරක්ෂක අමාත්‍යාංශය විසින් කපා ඇත කියලා තමයි මෙම පුවතේ සඳහන් වෙන්නේ. එතකොට සිදු තිබූ වියදම් කැපීමක් කප්පාදු කිරීමක් තමයි මේ දවස්වල විශේෂයෙන් අපි මේ පත්තර කිහිපයේ දකින්නේ. ඒවගේම තවත් කප්පාදුවක් ගැන තමයි මේ කතා කරන්නේ, වියදම් අඩු කර ගැනීමක්. ඉරිදා ලංකාදීප පුවත්පතේ මෙහෙම කියනවා. විශ්‍රාමික ජනපතිවරු නඩත්තුවට වසර 3ට කෝටි 27ක්. බලන්නකෝ, විශ්‍රාමික ජනපතිවරු නඩත්තුවට වසර 3ට කෝටි 27ක්. ලේසි පහසු ගාණක් නෙමේ, ගාණ හදලා බැලුවොත් අපි කියවමු. චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරතුංග, මහින්ද රාජපක්ෂ, ගෝඨාභය රාජපක්ෂ සහ මෛත්‍රීපාල සිරිසේන යන හිටපු ජනපතිවරුන් සිව් දෙනා සහ ජනාධිපති රණසිංහ ප්‍රේමදාස මහතාගේ බිරිඳ වන හේමා ප්‍රේමදාස මහත්මිය නඩත්තු කිරීම සඳහා වසර 3කදී, ඒ කියන්නේ මේ කතාව 2022 ඉඳලා 2024 දක්වා රුපියල් කෝටි 27ක් පමණ වැය කර ඇතැයි මහබැංකු වාර්තාවල සඳහන් වෙන බව පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ ආර්ථික විද්‍යා හා සංකේන අධ්‍යයන අංශයේ මහාචාර්ය වසන්ත අතුකෝරල මහතා ඉරිදා ලංකාදීපයට පැවසිය කියලා මෙම පුවතේ සඳහන් වෙනවා. මෙම පිරිස නඩත්තුවට පසුගිය 2022 වර්ෂයේදී වැය කර ඇති මුදල රුපියල් කෝටි 7ක්, 2023දී කෝටි 8ක්. එතකොට මේ වසර වෙන විට කෝටි 11ක් ටිකෙන් ටික වැඩි වෙනවා කියන එක තමයි ඒකත් පෙන්වන්නේ. එතකොට මෙම හිටපු ජනපතිවරුන්ට සහ හිටපු ජනපති ආර්යාවට වෙන් කර ඇති මුදල් ප්‍රමාණය 45% වමන වර්ධනයක් වී ඇත කියලා මේ පුවතේ සඳහන් වෙනවා. කෝටි 27ක්. හරි, අපි යමු මව්බිම පුවත්පතට. මෙහෙමම දැන් මව්බිම් පුවත්පතේ අර අපි වෙන්දා කතා කරපු දේවල් වලට වඩා පොඩ්ඩක් දැන් දේශපාලනයෙන් ඈත් වෙලා පහුගිය දවස්වල ඔබ දකින්න නැති විශේෂයෙන්ම ශිෂ්‍යත්වය ගැන ලොකු කතා බහක් ඇති වුණා. ඒ කියන්නේ ගොඩක් දෙනෙක් කිව්වා ශිෂ්‍යත්වය නැවත තියන්න ඕනේ, ඊට පස්සේ කිව්වා අධ්‍යාපන අමාත්‍යාංශයෙන් එහෙම නැත්නම් විභාග දෙපාර්තමේන්තුව කිව්වා නෑ, ප්‍රශ්න 3කට අපි ලකුණු ලබා දෙනවා, ඒක ගැන හිතන්නේ නැතුව එක් එක් විසඳුම් ලබා දුන්නානේ. ඔන්න දැන් කියනවා පහේ ශිෂ්‍යත්ව අවුල ඉක්මනින් විසඳනු කියලා මානව හිමිකමෙන් විභාග දෙපාර්තමේන්තුවට නියෝගයක් කියලා තමයි මෙහි සඳහන් වෙන්නේ. අපි ඒකේ මව්බිම් පුවත්පතේ කතා කරමින් හිටියේ ඒ පුවත්පත පහේ ශිෂ්‍යත්ව අවුල අපි ඉක්මනින් නවත්තන්න කියලා මානව හිමිකමෙන් විශේෂයෙන් ඉල්ලල කියන එක තමයි සඳහන් වෙන්නේ. ඊළඟට අපි යන්න හදන්නේ මව්බිම් පුවත්පතේ තියෙනවා හිටපු මැති ඇමතිවරුන්ගේ පොලිස් ආරක්ෂාව ඉවතට කියලත් ඔන්න ඊළඟට තවත් පුවතක් සඳහන් වෙනවා. හිටපු මැති ඇමතිවරුන්ගේ පොලිස් ආරක්ෂාව ඉවතට පහසුකම් සියල්ල අත්හිටුවයි කියන එක තමයි මේ අහෝසී කියන එක තමයි මේකේ තියෙන්නේ. අපි කියවමු, අපි දැනගමු මොකක්ද ඒ කතාවේ තියෙන්නේ කියලා. හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ට සහ අමාත්‍යවරුන්ට ලබා දී තිබූ පොලිස් ආරක්ෂාව ඉවත් කර ඇත. කෙසේ වෙතත් හිටපු කතානායක, හිටපු නියෝජ්‍ය කතානායක සහ විපක්ෂ නායකවරයාගේ ආරක්ෂාව ඉවත් කර නැත කියලා තමයි මෙහි සඳහන් වෙන්නේ. පාර්ලිමේන්තු විසුරුවා හැරීමෙන් පසු පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ට ලබා දී තිබූ ආරක්ෂාව ඉවත් කරන අතර මන්ත්‍රීවරුන්ට දුන් සියලුම පහසුකම්ද අහෝසි වී යන්නේය. විශේෂ ආරක්ෂාව දිසාව යටතේ මන්ත්‍රීවරුන්ට සහ අමාත්‍යවරුන්ට ආරක්ෂාව ලබා දී තිබිනි. ඒක දැන් අහෝසි, එහෙම නැත්නම් නැහැ කියන එක තමයි මේ පුවතේ සඳහන් වෙන්නේ. එතකොට අපි කතා කරා ඉස්සෙල්ලා
පහේ ශිෂ්‍යත්ව අවුල ගැනත් ඒ පහේ ශිෂ්‍යත් අවුලත් අපි මතක තියාගන්න ඕනේ ඉක්මනින්ම විසඳන්නට කියලා උපදෙස් ලැබිලා කියලා. ඒත් එක්කම දැන් අපි යන්නට සූදානම් වෙනවා සතියග අරුණ පුවත්පතට. සතියග අරුණේ අලුත් දෙයක් කතා කරනවා. රජයේ වාහන වලට රාජ්‍ය ලාංඡනය හා ආයතනයේ නම. මෙහි කියනවා රාජ්‍ය ආයතනවලට අයත් වාහනවලට රාජ්‍ය ලාංඡනය යොදා එම අමාත්‍යාංශයේ දෙපාර්තමේන්තුවේ හෝ ආයතනයේ නම යෙදවීමට අදාළ චක්‍රලේඛ යලි බලාත්මක කිරීමට රජය අවධානය යොමු කර තිබේ. මේ සම්බන්ධයෙන් එවැනි අවධානයක් යොමු කර ඇත්තේ වාහන අවභාවිතය වැළැක්වීම සඳහාය. වාහනවලට රාජ්‍ය ලාංඡනය සහ අදාළ රාජ්‍ය ආයතනයේ නම යෙදීමේ චක්‍රලේඛය රාජ්‍ය පරිපාලන කළමනාකරණ සහ ප්‍රතිසංස්කරණ අමාත්‍යාංශය නිකුත් කර ඇත්තේ 2002 වසරේදීය. එම තිබ්බත් මේක කතා කරනවා එම චක්‍රලේඛය නිකුත් කර ඇත්තේ රාජ්‍ය ලාංඡන යෙදීම සම්බන්ධයෙන් 1992. එතකොට 1992 වසරේ චක්‍රලේඛයෙන් උපදෙස් දී තිබ්බේ වාහනවලට රාජ්‍ය ලාංඡනය යෙදීම සම්බන්ධයෙන් පමණි. එම උපදෙස් නිසි ලෙස අනුගමනය කර නොමැති බව පෙනී ගොස් තිබෙන බව 2002 වසරේ නිකුත් කර තිබෙන චක්‍රලේඛයේ සඳහන් වෙයි කියලා දාලා තියෙනවා. ඔබ දකින්න ඇති පහුගිය දවස්වල වාහන පෝලිමක් කොළඹ පැත්තට ගියා නම් ගෝල් ෆේස් එක පහු කරගෙන පොඩ්ඩක් ඉස්සරහට යද්දී වාහන නිකන් සේල් එකක් දකින්නට පුළුවන් වුණා. ඉතින් ওই වාහන වෙනත් දේවල් වලට පාවිච්චි කරනවා, සෞඛ්‍යයට සහ අනිත් දේවල් වලට භාවිතා කරනවා කියලා අපිට දැනගන්නට ලැබුණා. ඉතින් මේ වාහන අවභාවිතා කිරීම මොකද මම ඊයේ පත්‍රයේදීත් ඔබට මේ පිළිබඳව සඳහන් කළා. ලීසි පහසු ප්‍රමාණයන් එක වාහනයක මුදල එක වාහනයක ගාණ. ඒ හින්දා ඔබට පොඩ්ඩක් ඒක ගැන හිතන්නටත් පොඩි කාලයක් ලබා දෙමින් අපි කෙටි විරාමකට යනවා පත්‍ර සිරස්තල තුලින්. ඔබ නැවතත් පත්‍ර සිරස්තල එක්ක තමයි දැන් එකතු වෙන්නේ. අපි ටක් ගාලා යනවා දිවයින පුවත්පතට. දිවයින පුවත්පතේ කියනවා අධ්‍යාපන තැපැල් වාහන මිසින් වාහන කතාවක කලින් තමයි අපි හිටියේ විරාමයට කලින්. ඔන්න වාහන ගැන නැවතත් කතා කරනවා. අධ්‍යාපන තැපැල් වාහන මිසින් අධ්‍යාපන අමාත්‍යාංශයේ ලේකම්ගේ නමින් ලියාපදිංචි කරන ලද මෝටර් රථ 140ක් සහ තැපැල්පති නමින් ලියාපදිංචි කර ඇති වාහන 42ක් අධ්‍යාපන අමාත්‍යාංශය විසින් මෙන්න මෙත් සඳහන් කළ තිනවා මිසින් වෙලා නැති වෙලා කියලා. නොමැති බව සහ විගණන කාර්යාලය මගින් නිකුත් කර ඇති නවතම විගණන වාර්තාවක සඳහන් වේ කියලා මෙහි සඳහන් වෙනවා අධ්‍යාපන හා තැපැල් වාහන මිසින් කියන ශීර්ෂය යටතේ. ඒත් එක්කම ඔබට මතක් කරන්න ඕනේ සාමාන්‍ය පෙළ ප්‍රතිඵල සාමාන්‍ය පෙළ ප්‍රතිඵල නිකුත් වෙලා තියෙනවා. ඉතින් දරුවන්ට දැන් ගිහිල්ලා ඕගලන්ට චෙක් කරගන්න පුළුවන් තමන් පාස්ද ෆේල්ද කියලා. දෙමෝපියන්ටත් විශේෂයෙන් කියනවා දරුවා පාස් වුණත් ෆේල් වුණත් දරුවට බනින්න එපා. ඒගොල්ලෝ අනිවාර්යෙන් දක්ෂයි. ඒගොල්ලන්ගේ දක්ෂතාවය හොයා ගැනීම දරුවාගේ සහ දෙමව්පියන්ගේ දෙගොල්ලන්ගේම වගකීම. අපි යමු එහෙමම මව්බිම පුවත්පතට. මව්බිම පුවත්පතේ කියනවා අනුර පොරොන්දු ඉටු කරන හැටි ගැන පැෆරල් විමසිල්ලෙන් ජනාධිපතිවරයා ප්‍රතිපත්ති ප්‍රකාශයෙන් පොරොන්දු කරුණු නිසි කාල රාමුවක් යටතේ ඉටු කරන්නේ දැයි සොයා බැලීමක් සිදු කරන බව ආසියානු මැතිවරණ නිරීක්ෂණ ජාලයේ සභාපති පැෆරල් සංවිධානයේ විධායක අධ්‍යක්ෂ රෝහණ හෙට්ටිආරච්චි මහතා ඉරිදා මව්බිමට පැවසීය කියලා තමයි මේ පුවතේ සඳහන් වෙන්නේ. එතනින් පස්සේ අපි යනවා නැවතත් දිවයින පුවත්පතටම. දිවයින පුවත්පතේ කියනවා මෑ ඉසරනම් මැකෝනේ දැන් මැකෝස මැකෝස අලුත් විස්තර ඉල්ලයි. ලබන මහමැතිවරණය සඳහා ඉදිරිපත් වීමට බලාපොරොත්තුවෙන් සිටින සියලුම දේශපාලන පක්ෂ පිළිබඳව කඩිනමින් විස්තර තමන්ට දැනුම් දෙන ලෙස ඉල්ලා ඇති බව මැතිවරණ කොමිසමේ සභාපති RMAL රත්නායක මහතා දිවයින ඉරිදා සංග්‍රහයට පැවසීය කියලා දාලා තිනවා. තමා කළ ඉල්ලීමට කණ්ඩුන් දේශපාලන පක්ෂ දෙකක් දැනටත් එම විස්තර ලබා දුන් බව කී මැතිවරණ කොමිසමේ සභාපතිවරයා. තමා මෙම ඉල්ලීම කරනු ලබන්නේ මෙම මැතිවරණ කටයුතු කල්තියා සැලසුම් කිරීමට හැකි වෙන නිසායයිද පැවසීය. ලේසි පහසු නැහැ කියලා මං කියවා මේ ඉදිරියට එන කාලය විශේෂයෙන් මැතිවරණ කොමිසමේ සභාපතිතුමාට සහ මැතිවරණ කොමිසමටම. හරි. අනිද්දා පුවත්පතේ ප්‍රධාන ශීර්ෂයට තමයි දැන් අපි යන්නට සූදානම් වෙන්නේ. මෙහි මෙහෙම කතාවක් තියෙනවා. අවසන් විධායක ජනාධිපති අභිනව ජනාධිපති අනුර කුමාර දිසානායක ශ්‍රී ලංකාවේ නවවැනි ජනාධිපතිවරණයා මෙන්ම අවසාන විධායක ජනාධිපතිවරයා වනු ඇති බවට තොරතුරු ඉදිරිපත් වී තිබේ. ජාතික ජනබලවේගයේ ජාතික විධායක සභික සුනිල් හඳුන්නෙත්ති පසුගියදා මාධ්‍ය හමුවකදී අදහස් දක්වමින් පැවසුවේ දිසානායක මහතා මෙරට අවසාන විධායක ජනාධිපති වනු ඇති බවයි. මොකද මෙහි කියන ජනාධිපතිවරයා වෙනුවෙන් ජාතික ජනබලවේගයේ මෙවර ජනාධිපතිවරණය සඳහා ඉදිරිපත් කළ පොහොසත් රටක් ලස්සන ජීවිතයක් නම් ප්‍රතිපත්ති ප්‍රකාශනයේ 194 වෙනි පිටුවේ විධායක ජනාධිපති ආණ්ඩු ක්‍රමය අහෝසිකොට පාර්ලිමේන්තු ආණ්ඩු ක්‍රමයක් ස්ථාපිත කිරීම හා විධායක බලතල රහිත ජනාධිපතිවරයෙකු පත් කිරීම සඳහා වන නව ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවක් හෙටුම්පත් කරනු ලබන අතර
ඒ මහජනතාවත ඉදිරිපත් කර සංවාදයකින් අනතුරුව අවශ්‍ය වෙනස්කම් සිදුකට ජනමත විචාරණයක්ද සමග සම්මත කරගනු ඇත යනුවෙන් තමයි මෙම පුවතේ සඳහන් වෙන්නේ අනිද්දා පුවත්පතේ. අනිද්දා පුවත්පතේ එහෙම සඳහන් වෙද්දී අපි නැවතත් යනවා අර මං කියපු කතාවට පහේ ශිෂ්‍යත්ව අවුල ඉක්මනින් විසඳුණු කියලා මානව හිමිකමෙන් විභාග දෙපාර්තමේන්තුවට නියෝගයක් කියලා ශිෂ්‍යත් විභාග ගැටලුවට කඩිනමින් විසඳුම් ලබා දෙන ලෙස විභාග දෙපාර්තමේන්තුවට ශ්‍රී ලංකා මානව හිමිකම් කොමිෂන් සභාව නියෝග කර ඇත්ත කියලා තමයි මේ පුවතේ සඳහන් වෙන්නේ. හරි. සීලමෙන පුවත්පතේ කියනවා ලේක් හවුස් නව සභාපති ගාමිණී වරුෂමාන කියලා. සීමා සහිත එක්සත් ප්‍රවෘත්ති පත්‍ර සමාගම එහෙමත් නැත්නම් අපි ඔක්කොම දන්න ලේක් හවුස් එක නව සභාපතිවරයා ලෙස ගාමිණී වරුෂමාන මහතා පසුගිය 25 වනදා වැඩබාර ගත්තේ කියලා මෙහි සඳහන් වෙනවා. ඔහු බණ්ඩාරවෙල මධ්‍ය මහාවිද්‍යාලයේ ආදි ශිෂ්‍යයෙකු වන ඒ මහතා කැලණිය විශ්වවිද්‍යාලයේ විද්‍යාවේදී සහ ජන සම්නිවේදනයේ සඳහා ශාස්ත්‍රපති උපාධිය භෞතික විද්‍යාව පිළිබඳ ගෞරව උපාධිය ලබා ඇති අතර කොළඹ විශ්වවිද්‍යාලයෙන් ආර්ථික විද්‍යාව පිළිබඳ ශාස්ත්‍රපති උපාධියද ලබා තිබේ කියලා තමයි මේ පුවතේ සඳහන් වෙන්නේ. එදෙනින් පස්සේ ඉරිදා ලංකාදීප පුවත්පතට අපි යන්නටයි සූදානම් වෙන්නේ. පොඩි ගැටලුවක් ගැන කියන්න. මොරටුව හා ඌව වෙල්ලස වෛද්‍ය පීඨවලට ස්ථීර ගොඩනැගිලි නැතිකමෙන් ගැටලු රැසක්. මොරටුව හා ඌව වෙල්ලස වෛද්‍ය පීඨවල ශිෂ්‍ය කණ්ඩායම අධ්‍යාපන ලැබුවත් තාමත් මේ පීඨ දෙක සඳහා ස්ථීර ගොඩනැගිලි හෝ මහාචාර්ය ඒකක නොමැති බව වෛද්‍ය පීඨ ශිෂ්‍ය ක්‍රියාකාරී කමිටුව සඳහන් කරයි. මීට අමතරව සබරගමුව හා වයඹ විශ්වවිද්‍යාලවල වෛද්‍ය පීඨ සඳහා ස්ථිර මහාචාර්ය ඒකක නොමැති බවද එම වෛද්‍ය පීඨ දෙක සඳහා ඇත්තේ තාවකාලික මහාචාර්ය ඒකක බවද එම කමිටුව පෙන්වා දෙයි කියලා මේ පුවතේ සඳහන් වෙනවා. නැවතත් ලංකාදීප පුවත්පතටයි අපි අවධානය යොමු කරන්නේ මුං ඇට කතාවක් කියන්න. මුං ඇට ආනයනය නිසා ගොවින්ගේ අස්වනු කුණු කොල්ලයට. පසුගිය කාලයේදී විදේශ රටවලින් අධික ලෙස මුං ඇට ගෙන්වීම නිසා මෙවර යලකන්නේ අස්වනු සඳහා ගොවින්ට නිසි මිලක් නොලැබෙන බව ගොවි සංවිධාන සඳහන් කරයි කියලා තමයි මේ පුවතේ සඳහන් වෙන්නේ. ඒ පුවතේ එහෙම සඳහන් වෙන ගාන් අපි ඊයේ දවසෙත් විශේෂයෙන් කතා කරා. ඔබ පුවත්වලත් දැක්කා, ඒ වගේම අපි පත්තරෙනුත් කිව්වා එන්න කියලා කොළඹට. මොකටද BMICH එකට ඇවිල්ලා ජාත්‍යන්තර පොත් ප්‍රදර්ශනයට ඇවිල්ලා පොතක් මිලදී ගන්න, ඒ වගේම පොත් ප්‍රදර්ශනයේ තියෙන්නේ මොනවද කියලා බලන්නට කියලා ඔබට අපි ආරාධනා කළා. මෙන්න දාලා තියෙනවා ජාත්‍යන්තර පොත් ප්‍රදර්ශනයට 25යි කියලා අලංකාර ඡායාරූපයක්. ස්වාමින් වහන්සේලා පිරිසක් පැමිණ පොත් ප්‍රදර්ශනයේ සෙල්ෆි ටිකක් ගැනීම තමයි අපිට මෙතන දකින්නට තියෙන්නේ. සිලමෙන පුවත්පතෙත් ඔය කතාව කියනවා ජාත්‍යන්තර පොත් ප්‍රදර්ශනය ඇරඹෙයි කියලා. වාර්ෂිකව කොළඹදී පැවැත්වෙන ජාත්‍යන්තර පොත් ප්‍රදර්ශනය පසුගිය 27 වෙනිදා ආරම්භ වූ අතර එය ඔක්තෝබර් 6 දක්වා බණ්ඩාරනායක සම්මන්ත්‍රණ ශාලා පරිශ්‍රයේදී පැවැත්වේ. ආරම්භක දිනයේදීම විශාල ජනතාවක් ප්‍රදර්ශනය නැරඹීමට පැමිණි සිටි අතර පාසල නිමිමි ප්‍රදර්ශනය නැරඹීමට පැමිණි සිටි මවක සහ දූ දරුවන් මෙසේ සිලුමෙන කැමරාවට හසු විය කියලා සඳහන් වෙනවා. මම ආයෙත් ඔබට ආරාධනා කරනවා එන්න ඇවිල්ලා පොතක් මිලදී ගන්න විතරක් නෙමෙයි, ඔබ ලේඛකයෙක් නම් විශේෂයෙන්ම මතක තියාගන්න ඔබට පොත් ප්‍රකාශනයෙන් ඇවිල්ලා හම්බ වෙන්න පුළුවන් තමන්ගේ පොත ප්‍රකාශනයට පත් කරගන්න පුළුවන්ද කියලත් ඔබට උත්සාහයක් දරන්නට පුළුවන් ඇවිල්ලා බලලා. හරි. එතනින් පස්සේ අපි යන්නට සූදානම් වෙනවා කාටූන් වලට. මුලින්ම සිලමෙන පුවත්පතේ අංජනගේ ටෝක්. අංජනගේ ටෝක් කාටුනේට තමයි දැන් අපි යන්නට සූදානම්. පාසල් උත්සවවලට දේශපාලකයන් එපා කියලා අගමැතිනිය කියනවා. එතකොට මාර ප්‍රශ්නයක්නේ. එතකොට කොහොමද බං සුහුරු පන්ති බස් බෙදන්නේ කියලා අංජන අහනවා. පාසල් උත්සවවලට දේශපාලකයන් එපා කියලා. හැබැයි අපි ඒකත් එක්ක තව පුවත්පතක දැක්කා හුස්ම සහ සක්වල වැඩසටහන් ඉදිරියත් ක්‍රියාත්මකයි කියලා. ජාතික ජනබල වේගය කරන්නට ක්‍රියා බලාපොරොත්තු වෙනවා කියලා. සමගි ජනබල වේගය කරන්නට බලාපොරොත්තු වෙනවා කියලා සමගි ජනබල වේගයේ මහලේකම් රජීම් මද්දුම බණ්ඩාර මහතා පැවසියේ කියලාත් මම තව පුවතක දැක්කා. අපි එතනින් පස්සේ යමු ලංකාදීප පුවත්පතට. ලංකාදීප පුවත්පතේ කියනවා අපි යනවා පියල් සමරවීරගේ ලංකෝනිස් කාටුනේට. අලුත් ජනපතිට බාර දුන්නේ වැල් පාලමෙන් අරන් ගිය දරුවලුනේ. එතකොට අහනවා ලංකෝනිස්, එතකොට ගෝල් පේස් එකට ගෙනත් බාර දුන්නේ මොන පාලමෙන් අරන් ගිය වාහනද දන්නේ කියලා ඔන්න ලංකෝනිස් අහනවා. ලංකෝනිස් එහෙම අහද්දි ඊළඟට අපි යනවා සත්‍යග අරුණ පුවත්පතට. සත්‍යග අරුණ පුවත්පතේ හසන්ත විජේනායකගේ හුරේරා කාටුනය. රනිල් මහත්තයා මහමැතිවරණයට තරඟ කරන්නේ නැතිලු. ඔන්න කියනවා රෝහිතලා පවිත්‍රලා අලුත් බාප්ප කෙනෙක් හොයනවද සර් කියලා
ඔන්න අහනවා හුරේරා කාටූනෙන්. මොකද අපි දන්නවා සාමාන්‍යයෙන් මේ පුවත්වල සාමාන්‍යයෙන් අපි දේශපාලනය දන්නවා සදාකාලික මිතුරත් සතුරත් නෑ කියලා. ඒ දේ ගැන තමයි මේ හුරේරා එකෙන් කියන්නේ ඔන්න පක්ෂේ මාරු වෙලා වෙනස් වෙලා ගියාට දැන් අලුත් කෙනෙක් හොයන්නට වෙනවා කියලා. සදාකාලික සතුරත් මිතුරත් නෑ කියන එකට හොඳම උදාහරණයක් අපි අද වැඩසටහන අවසන් කරන්නට තෝරාගන්නේ දිවයින පුවත්පතේ මෙම ඡායාරූපය. ඡායාරූපයේ සඳහන් වෙනවා චීන සමාජවාදී ජනරජයේ 75 වැනි සංවත්සරය නිමිත්තෙන් ශ්‍රී ලංකාවේ චීන තානාපති කාර්යාලය සංවිධානය කළ සැමරුම් මූලලා කොළඹ ශැංග්‍රිලා හෝටලයේදී පැවැත්වුණි. ජාතික ජනබලවේගයේ නව අමාත්‍ය විජිත හේරත් මහතාට හිටපු ජනාධිපති මහින්ද රාජපක්ෂ මහතා සුබ පැතුම් අයුරු හිටපු කතානායක මහින්ද යාපා අබේවර්ණදන මහතාද සිටි කියලා තමයි මේ පුවතේ සඳහන් වෙන්නේ. ඒ පුවතේ එහෙම සඳහන් වෙන අතරතුරේ මම සූදානම් වෙනවා දැන් ඒ පුවතේ තියෙන ලස්සන කවියකින් අද දවසේ වැඩසටහන අවසන් කරන්නට. අද දවසේ වැඩසටහන අවසන් කරන්න මගේ කවිය තමයි මම ගන්නේ. වේදිකා තුල හිඳ නැගුණත් ඇනුම් පද නද මිතුරෝය අපි හොඳ ඉතින් කොහොමද කියලා අනුරාධ හිරිපිටියගේ ලස්සන කවියක් තමයි මෙම පුවත්පතේ මෙම ඡායාරූපෙන් දිවින පුවත්පතේ මෙම ඡායාරූපෙන් අපිට දකින්නට පුළුවන් වෙන්නේ. ඉතින් එහෙනම් අද දවසේ පත්‍ර සිරස්තල අපි අවසන් කරන්නට තමයි සූදානම් වෙන්නේ. හෙට දවසේ නැවතත් පත්‍ර සිරස්තල වලින් හමු වෙන බලාපොරොත්තුෙන් අවසන් කරන්නට කලින් මම මේ කවිය නැවත වාරයක් ඔබට කියන්නම්. වේදිකා තුල හිඳ නැගුණත් ඇනුම් පද නද මිතුරෝය අපි හොඳ ඉතින් කොහොමද අපි හමු වෙමු හෙටත් පත්‍ර සිරස්තල වලින්.